Good morning. අපි දැන් ඉන්නේ ශිම්ලා යන ගමන් කල්කවල ඉඳන් අපි ටොයි ට්‍රේන් එක ගත්තා පාන්දර 4:45ට. ටොයි ට්‍රේන් එක නැගලා දැන් විනාඩි 30ක් විතර අපි දැන් ශිම්ලා වලට යන ගමන් 5ක් විතර ගමන. තාම කළුව නැහැ මොකද මේක පණ ගත්තේ 4:45ට ඉඳලා තාම මොකද පේන්නේ නැහැ. නැගලා උදේ 6යි තාම කළුව නැහැ. 6න් පස්සේ එළිය වැටුණා මේ සයිඩ් එක ලස්සනට පෙනෙයි කියලා හිතනවා. අයිඩගේ බෝරක් කියන ස්ටේෂන් එකට ඇවිල්ලා තියෙන්නේ. මේක මං හිතන්නේ ප්‍රසිද්ධ ලොකුම ටනල් එකද කොහෙද මෙතන තියෙන්නේ. අපි පාස් කරා එක. විනාඩි 10කට ට්‍රේන් එක නතර කරා. දැන් ආයෙම යනවා. ට්‍රේන් එක නතර කරපු වෙලාවේ ටී, බ්‍රෙඩ් ඔම්ලට්, මැගි ඒ ටිකක් ගත්තා කන්න උදේට. ඉතින් පාර අපි කෑම ටිකක් ගත්තා, අපි තේ ටිකක් ගත්තා. මේ මොකද්ද නැත්නම් මේක මමත් දන්නේ නැහැ. මේක අරින්න මචං. ආලු පරාට එක පොඩ්ඩක් හිතන්නේ මේක බ්‍රෙඩ් ඔම්ලට් එකක් වෙන්න ඕනේ. මේක බ්‍රෙඩ් ඔම්ලට් එක. මේ අනිත් එක යට පොලේ මොයිල් පොලේ තියෙන්නේ ආලු පරාට. අඳුකර නගර පේනමින් පවතිනවා. Cam hot. මොනවද ගත්තේ? Maggi. සුප් නූඩල්ස් අයිනේ. Soup noodles. කන්නයි බොන්නයි. කන්නයි බොන්නයි.
Hi everyone, this is Draple's apple chips from Himachal Pradesh, Shimla. It is in India that comes with the state called Himachal Pradesh, right? So this particular product is apple chips. It comes in 3 tastes. We have this apple chips with mint masala, and we have this with lime masala. We have original apple chips, which is everyone's favorite in Himachal Pradesh and India. So you can buy this from from Amazon India. So it's available there. Once you are in India, you can come and visit Amazon store. You can buy from there. Thank you. Great. Good morning. අපි ඉන්නේ කුෆ්රිවල ඇඩ්වෙන්චර් රිසෝට් එකේ. අපි උදේ ශිම්ලා වල ඉඳලා ආවා බ්‍රෙක්ෆාස්ට් එක අරගෙන මෙතනට ආපු පාරේ වීඩියෝ එකක් මේකට කලින් දැම්මම බලන්න පාර මට්ටම ලස්සනයි. දැන් අපි කරන්න හදන්නේ මේ ඇඩ්වෙන්චර් රිසෝට් එකේ තියෙන අපිට එක ගේම්ස් කරන්න. ඒ ගේම්ස් ටික කරලා අපි ඊළඟට යන්නේ මනාලි. මනාලි යන එක ටිකක් දිග ගමනක් පැය 7ක් විතර යනවා. මේ ඒ ගමනේදී අපි යන්න හදන්නේ. අපි මේක ඇක්ටිවිටිස් ටික කරලා අපි යමු ඊළඟට මනාලි වලට. මේක එක පැකේජස් තියෙනවා. zipline, go karting, 5D ගොඩක් දේවල් තියෙනවා මෙතන කරන්න. ඔයාලට ප්‍රයිස් ලිස්ට් එක බලා ගන්න පුළුවන් මෙතනින්. ප්‍රයිස් ලිස්ට් එක තියෙන්නේ මෙතන. එන්ටයර් ප්‍රයිස් ලිස්ට් එක. අපි ගත්ත ගෝ කාටින් එක 800යි එක්කෙනෙක්ට. අපි ගෝ කාටින් වලට ටිකට් ගත්තා. මේ අතේ පටියක් බැන්දා පේනවද දන්නේ නැහැ. ගෝ කාටින් යන්න හදන්නේ කිලෝමීටර් 2ක ගෝ කාටින් සෙෂන් එකක් ලැප්ස් 6ක්. කියලා බලමු කොහොමද ගෝ කාටින් සෙෂන් එක වෙන්නේ කියලා.